කතාබස් පොඩ්කාස්ට එක සීසන් 3 එපිසෝඩ් 1 ගත එක තමා ද අපි එකතු වෙලා ඉන්නේ. වෙන තවගේ මද අපිත් එක්ක ඉන්නවා ජනිත්. කොහොමද ජනිත් කාලෙකට පස්සේ? අයිබෝන් ඔව් ටික කාලෙකට පස්සේ අපි ටික කාලයක් කරන්න නැතු විදිය දැන් ආයෙත් පටන් ගන්න අරගෙන දිනවා. කොහොමද ඉතින් ජීවිතේ? සන්තෝෂෙන් ඉන්නවා. සෑහෙන දේවල් වුණා මේ ටික කාලේ. ඔව්. මේ පැත්තෙත් ලොකු පෙඩසක් කියන්නත් නැහැ. වෙනද විදිහටම ඉතින් ගෙවිලා යනවා. ප්‍රශ්නයක් නැහැ ඉතින්. මං ගත්තා ළඟදී යන්නිච්ච. ඔව් මේ එතකොට දැන් දුර බලන එකයි ළඟ බලන එකයි දෙකම තියෙනවානේ. දුර බලන එකක් තියෙනවා ළඟ බලන එකක් තියෙනවා අහස ඉඳන් බලන එකක් තියෙනවා ඩ්‍රෝන් එක. රෝඩ් එකක් තියෙනවානේ. අරගේ මේ අන්නිසේ එතකොට අර මේ මම දැක්කා වීඩියෝ එකක් දාලා තිනවා මේ වීඩියෝ ඒ කියන්නේ ඒක මේ මොකක් හරි කැමරාවක් සෙට් කරන්න පුළුවන්ද ඒකට? නෑ මං කරන්නේ ෆෝන් එක සෙට් කරලා එයා ඩ්‍රොප් කරනවා ලැප් එකට. එතකොට ලයිව් බලන්න පුළුවන්. ඔව්නේ. හැබැයි එහෙම බලනකොට ටික ලස්සන යනික මේ අර දෙකක් දෙකම තියන්න පුළුවන් හින්දා අර ත්‍රිමානව ගතියක් තියෙනවා මේ බලන එකේ. තනි හැම බලනකොට වඩා දෙකෙන් බලන එක හොඳයි. මේ එහෙම සීන් එකක් තියෙනවා ඒකේ. ඒකේ අර දැන් ඉතින් අර ඉස්කෝලේ යන කාලේ මේ බලපුව එක ඇයි බලුවේ කියලා තේරෙන්නේ නැතිනේ. ඔව් අනික ඉස්කෝලේ යනකොට ඉතින් අපිට හරියට බලන්න බෑනේ අර පොලිමේ ඉඳලා එකක් නිකන් ජුන්ජන් බලන්න. ඔව් එතකොට දැන් නිදහසේ බලන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් ඒ කියන්නේ අපි පොඩිම දෙයක් බලනවා ඒ කියන්නේ කොච්චර දුරකට බලන්න පුළුවන්ද? ඒ කියන්නේ පවර්ෆුල්නස් එක ගත්තොත් එහෙම කොච්චර පොඩි දෙයක් බලන්න පුළුවන්ද? කොච්චර පොඩි දෙයක් බලන්න පුළුවන්ද? බ්ලඩ් සෙල්ස් බලන්න පුළුවන් නේ? පුළුවන්. ඒතර ගස්වල සයිල පේනවා. කෙස් ගහක් එහෙම නිකන් කිතුල් පොල්ලක් වගේ සයිස් එකට බලන්න. එහෙම පුළුවන් නේ. මේක නම් 1000 ගුණයක් තමයි ලොකු කරන්න පුළුවන් කියන්නේ 1000 ගුණයක් ලොකු කරන්න උපරිම ඒක සයිස් වල බලන්න පුළුවන් ඉතින් හොඳ තමයි. එහෙනම් අද දවසේ පොඩ්කාස්ට් එකේ කතන්දරේ අරන් ඉන්නේ ජනිත් මාමා. මොනවද ජනිත් අද අපිට ගෙනල්ලා තියෙන කතාව? පොඩ්ඩක් මේ අද කාලීන මාතෘකාවක් පොඩ්ඩක් කතා කරමු කියලා බැලුවේ. මේ කාලීද කයි බලන්න. කාලේ කියන්නේ ඉතාමත්ම කාලීන මේ රස්නේ ගැන කතා කරමු කියලා බැලුවා. අර මේ දැන් මා රස්නයක් තියෙන්නේ නේ. ඒ කියන්නේ මේ දැන් ඕ ඒක තමයි දැන් කොහොම හරි දැන් ඕක පටන් ගත්තේ හැබැයි සති දෙකක් වගේ ඇතිනේ. ඕක මාර හෙන්නටම රස්නේ වෙන්න පටන් ගත්තේ. මේ අවුරුදු දවස් එහෙම නම් සෑහෙනම රස්නේ තිබ්බා. හැබැයි ඉතින් මේ කාලේ හැටි ඉතින් නේ මේ කාලේට තියෙනවනේ කොහොමද? ඕ ඒක නෑ ඇත්ත. මේ ඒ කියන්නේ මේක ඇවිල්ලා හීට් වේව් එකක් නේ. දැන් කට්ටිය කියන්නේ මේ ඔව් එහෙම කියලා තමයි කියන්නේ. මේ කියන්නේ අර ඉන්දියාවත් එක්කම අහුවෙන්න එහෙම එකක් නේ. එතකොට අර මම දැක්ක ප්‍රවෘත්ති වලට කියනවා ලබන මාසේ අන්තිම වගේ වෙයි කියලා. මේක පොඩ්ඩක් පහව යන්න. මේකත් ඉන්දියාවෙන් එන එකක්ද? ඔව් සින්න තවදී. ඉන්දියාවෙන් අපිට සෑහෙන දායාදයන් හම්බෙනවා. ඔව් සෑහෙන වෙන්නේ හම්බෙන එක ලාවට එක හම්බෙන. මේ ඉතින් ඔව් මේ ඕකට මේ ලගින් එන කතාවක් තමයි ඉතින් මම අද අරගෙන ආවේ. ජයසංක අහලා තියෙනවද මේ එයා කන්ඩිෂනර් පැරඩොක්ස් කියලා එකක්? නෑ. මේ එතකොට දැන් ඔතන මේ දැන් අපි අර කලින් එහෙම කියා මේ කතා කරලා තියෙනවනේ මතක ඇති මේ අර අපි මාදවත් එක්ක එහෙම කතා කරා අර ෆර්මි පැරඩොක්ස් අර මේ පැරඩොක්ස් වගේ. ඔය වගේම දැන් අලුත් එකක් තමයි ඉතින් කතා කරන්න යන්නේ. උබත කෝටිකනේ. ඔව්. ඒ කියන්නේ දැන් අපි දැන් කොහොමද ඒක පටන් ගන්න? මෙහෙම කියමුකෝ. දැන් එයා කන්ඩිෂන් එකක් පාවිච්චි කරලා අපි කරන්නේ මොකද්ද? අපි මේ සීතල වෙන්නනේ එයා කන්ඩිෂන් එකක් පාවිච්චි කරන්නේ. එතකොට ඔතන මේ පැරඩොක්ස් එකේදී කියලා කියන්නේ දැන් රස්නේ වෙලාවට මිනිස්සු ගොඩක්ව කූල් කරන්න ඕනේ. හරිනේ. එතකොට මේ දැන් අපි ගමුකෝ නගරයක කියලා. එතකොට නගරයක බිල්ඩින් ගොඩාක් තියෙනවා. ඒ බිල්ඩින් වල මිනිස්සු ගොඩාක් ඉන්නවා. ඒ මිනිස්සුන්ව කූල් කරන්න ඕනේ. හැබැයි
ඕක දැන් කූල් කරන්න පාවිච්චි කරන්න අපි AC එකනේ AC එක පාවිච්චි කරද්දි AC එකෙන් වෙන්නේ අර මිනිස්සුම කූල් කරනවා තමා කූල් කරන අතරම මේ ඒකෙන් පරිසරය උෂ්ණත්වය වැඩි වෙනවා හරිද එතකොට පරිසර උෂ්ණත්වය වැඩි වෙනවා කියන්නේ ආයෙ මිනිස්සුම කූල් කරන්න ඕන ඒතර ආයෙ මිනිස්සුම කූල් කරද්දි ආයෙ පරිසර උෂ්ණත්වය ඔන්න ඔය සයිකල් එකක් යන ප්‍රශ්නේ තමයි උතන තියෙන්නේ මේ එතකොට ඉතින් දැන් ඉස්සල්ලාම දැන් අපි බලමු අර මේ කියන්නේ එයා කන්ඩිෂන එකක් කොහොමද ලෝකෙට ආවේ කියලා. එතකොට මේ දැන් ඊට කලින් කියන්නකො දැන් මේ දැන් එයා කන්ඩිෂනර්ස් හද මං හිතන්නේ ලෝකෙට හඳුන්වා දීලා තියෙන 1800 ගණන් වල. එතකොට මේ ඇමරිකාවේ ප්‍රින්ටිං ෆැක්ටරි එකක් තියලා තිබෙනවා. මේ ඔය කොල ප්‍රින්ට් කරන මේ පත්තර වගේ ප්‍රින්ට් කරන ෆැක්ටරි එකක් තිබිලා තියෙනවා. එන්නේ ඒකේ මේ දැන් ඒගොල්ලන්ට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන ඔය රස්නේ සීන් එක ආවහම මේ අර ඉන්ක් එක එන දිය වෙනවලු. ඒ කියන්නේ print කරන්න බෑලු කොලවල් වල ඊට පස්සේ කොලත් මේ අවුල් යනවලු. එහෙම ප්‍රශ්න ගොඩක් ඇවිල්ලා ඊට පස්සේ මේ එහෙ විද්‍යාඥයෙක් හදලා තිනවා පොඩි මැෂින් එකක් මේක මේ ප්‍රශ්නේ සෝල්ව් කරන්න. ඒකේ මේ හියුමිඩිටි එක මොකද්ද මේ අපේ වාතයේ තියෙන්නේ මේක. එතකොට ඒක මේ කන්ට්‍රෝල් කරන්න පොඩි මැෂින් එකක් හදලා තිනවා මේ ෆෑන් ටිකක් හයි කරලා ඒ අර මේ ජල වාෂ්ප ප්‍රමාණය පොඩ්ඩක් මේ කරන විදිහට ෆෑන් එකක් හදලා මේ පොඩි මැෂින් එකක් හදලා තියලා තිනවා ඒ අර ෆැක්ටරි එක කූල් කරන්න. එතකොට ඕක තමයි ඉස්සෙල්ලාම 1800 ගණන් වල. එතකොට සුද්දාගේ කාලේ. ඔව්. එතකොට ඕක තමා කියනවා මේ කියන්නේ එයා කන්ඩිෂන එකේ උපත කියලා තමයි ඔක කියන්නේ. මේ ඉතින් දැන් ඕක fast forward to 2023 ඒ කියන්නේ අද වෙද්දි මේ climate change එක දැන් එහෙන ප්‍රශ්නයනේ climate change කියන එක. climate change එකේ මේ මේන්ම contributor කෙනෙක් වෙලා තියෙන එක දැනන් හිටියේ නෑ නේද? දැන් ඒ කියන්නේ AC කියන එක ක්ලයිමේට් කන්ට්‍රෝල් එකේ පට්ටම මේ ත්‍රෙට් එකක් වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. දැන් ඕක ත්‍රෙට් එක පැත්තකින් තියමුකෝ හරිද? ඒත් දැන් ත්‍රෙට් එක කොහොම තියෙනකොට ඊට අමතරව තව ලොකු ප්‍රශ්නයක් එනවා මේ දැන් අපි මේ ලංකාවේ අර්ත් එකේ දැන් ඔය අපි කට්ටිය හැමෝම try කරන අර green energy scene එකට යන්න. එතකොට අර fossil fuel අඩු කරලා reusable මේ renewable energy පැත්තට යන්න මේ දැන් ඒ ඇවිල්ලා තියෙන්නේ කියන්නේ කරන්ට් එක පාවිච්චි කරනවා වැඩි කට්ටිය මේ ඔය fossil fuel පාවිච්චි කරන එක කියන්නේ මොකද ඒක limited resource යන්නේ. ඒතර කවදා හරි ඒක නැති වෙනවනේ. එතකොට ඔය energy crisis එකක් එන්න ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට මේ ඔය air conditioner වැඩ කරන්න global electricity මේ consume කරන එකෙන් 10% යනවලු. AC ටික විතරක් වැඩ කරා. එතකොට වැඩ කරන්න. ඔව් ඒක මේ සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙලා තිනවා දැනට. හැබැයි වැඩේ තියෙන දැන් හිතන්නකෝ දැන් ඔය දැන් AC එකක් දැන් ලංකාවේ කියන්නකෝ ලංකාවේ ඉන්දියාවේ වගේ රටවල AC එකක් සාමාන්‍යයෙන් හැම ගෙදරකම නෑනේ. සාමාන්‍යයෙන් 10%ක් වගේ ගෙවල් වල තමයි තියනවා කියලා කියන්නේ දැනට. එතකොට දැන් අර මිඩල් ක්ලාස් එකේ කට්ටිය ගාවනේ ඔය වැඩිපුරම තියෙන එක මිඩල් ක්ලාස් උයි එතනින් උඩ කට්ටිකාවටනේ. එතකොට මේ වැඩේ තියෙන්නේ ගොල්ලන් ප්‍රෙඩික් කරනවා 2050 වෙද්දි මේක 3 ගුණයකින් වැඩි වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ AC යුනිට් ගාන පාවිච්චි කරන කට. ඔව් ඒ කියන්නේ මේ AC යුනිට් ගාන 3 ගුණයක. එතකොට සෑහෙන ලොකු ප්‍රශ්නයකට අපිට මූණ දෙන්න වෙනවා කියලා තමයි ඒගොල්ලන් කියන්නේ. එතකොට මේ දැන් උතර දැන් එයා කන්ඩිෂන් පැරඩොක්ස් එක ගැන අපි කතා කරන්නේ. එතකොට මේ දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇතිනේ දැන් ඒ කියන්නේ අර එයා කන්ඩිෂන් එකකින් කූල් කරද්දි කොහොමද අනිත් පැත්තේ රත් වෙන්නේ කියලා. එතකොට ඕක බලන්නේ මේ ඉස්සෙල්ලාම අපිට ජයසංකව තියනනේ AC එක. එතකොට ඔයාලට පොඩි ඉන්පුට් එකක් දෙන්න පුළුවන් මේ මං ගාව නෑ ඇත්තටම මම මේ දැකපුවා කියන්නේ. එතකොට මේ AC එක ගත්තාම ඒසිකක් ගත්තහම මේ ඕකේ ඇතුලේ වැඩ කරන විදිහ මේකයි. දැන් ඕකේ අපි අර කියන්නේ තියරි එකට කියන්නේ එයා කන්ඩිෂන් එක වැඩ කරන තියරි එකට කියන්නේ අපි වේපර් කම්ප්‍රෙෂන් සයිකල් කියලා. එතකොට ඕකේ මේන් පාර්ට්ස් දෙකක් තියෙනවා.
එකක් කැවිල්ලා ඔයාගේ කාම්බරේ ගැන අර හෙඩ්ඩිරට් එක තින් උඩර හුලන් විදිනකර එන්නේ ඒකේ තියෙන කොයිල් එකක් තියෙනවා තව එලියේ මේ ගෙදර එලියර පෙට්ටියක් වයිහයකරති අන්න එතන කොයිල් එකක් තියෙනවා එතකොට බේසිකලි ඔතන වෙන්නව මොඩයිනිමික්ස් මැත්ස් ඒවට කොක්කොම පාච්චිලා ඔ වැඩ කරලා ගාන්ට මේ වෙන්නේ එලිය තියෙන යුනිට් එක තියෙනවනේ ඒක සාමාන්‍ය බැක්ග්‍රවුන්් ටෙම්පරේචකට වඩා වැඩි ටෙම්පරේචකින් ආතියාගන්න එතකොට ඇතුල්ලි තියෙන එක ටෙම්පරේජකට අඩු ටෙම්පරේජකින් තියාගෙන එතකොට අර මේ උෂ්ණත ගලායමක් සිද්ධනවා ඔන්න ඕක තම බේසිකලිම ප්‍රින්සිපල් දෙකෝගෙන හෝ එතකොට මේ දැන් ඕකේ ඇතුළ මේ පොඩි ගැන පොඩි ෆෑන් එක කොයිගත් තිනවා ඒකින් කරන්න ඉසල්ලාම ඔයාගේ ඇත්ගේ කාමරය ඇතුළ තියෙන වාතය උරාගන්නවා උරාගෙන ඔය මංකිවර ඇතුල්ල මේ කියන හෙඩ්ඩිනිට් එක තිනවා කියලා කොයිල්ල එක ඔන්න ඕක ඇසුල්ල තියෙනවා රිෆ්‍රිජරන්ට් කියන මේ දැනට පාච්චිකාන වායුවක් ඒවාට මතකත් දෙන්නේ අපි මේ අපි පහවසර හයවසරේ නැහිට පොඩි මහිතන් ඒ කාලෝ CFC හෙම භීෂණයක් ආවතකද අර CFC වායුවෙන් ඕසෝන් ස්තරය ඔන්න හරි කලෝරෝ CFC ෆ්‍රී කියල් අන්න හරි ඔක ්‍රී කිල් හම නොමිල හම්බෙනවා කියල කර දන්න ්‍රී කියන්නේ නෑගෙන මගේ කල්පන දැ මේක හින්න ප්‍රශ්නයන්නම් දයිස් කොල කියනවන මේක හින්න ප්‍රශ්නයක් කිය අපි කොම ෆ්‍රිජ්ජක් ගෙනාව සෑහන කළමංගතකොට හය හත්තේ විතර වෙන්න ඇති හතර මන්ද ඔන්න ගේනකොට වේක ස්ටිකරයක් ගහතින CFC ෆ්‍රී කියලා පැලොද නිකම් තම්බෙනවා නම් ප්‍රශ්නයක් තීරවන ජාච්චර පාකි පසක තම දන්නේ ෆ්‍රී කියන්නේ නැහැ කිය ඔව ඒක තම දැන්ව CFC කියන එක තම මේ දැඟීල්ළඟ මාතෘකා වෙන්නේ මොකද දැන්ව CFC කියන මේ කලෝරෝෆ්ලෝර කාබන් කියන වායුව හොයාගෙන තියෙන්නේ 1980 ගණන්වල. ඒ කියන්නේ 1980 වගේ තමයි හොයාගෙන කියලා තියෙන්නේ. හැබැයි මේ දැන් ඔය ග්‍රීන් හවුස් ගෑසස් කියලා තියෙනවනේ. ග්‍රීන් හවුස් ගෑසස් කියලා කියන්නේ මේ අපේ වායු ගෝලයට ඇතුල් වෙලා ඒවා වෙනම මේ විස වායු කියලා කියන්න පුළුවන්. ඔය විස වායු කියලා කියන්න පුළුවන්. ඒවා මේ පිට වුණාට පස්සේ හෙනටම රත් වෙනවා. මේ කියන වායු ගෝලේ රත් වෙනවා. එතකොට ග්ලෝබල් වෝමින් වැඩිවෙන්න දායක වෙනීම තම ඔය CFC හම කියලා කියන්නේ එතනතු රත්වෙන්නේ ඇත්තටම මේ එයාල රත් කරනවා නෙමී එයාල හින්න ආපහු ඒ තාපේ පරාවර්තන වෙන පෘතිප අර ඒකන කියන්නේ කට්ටියම අද රස්නය වැඩි වැස්සක් අදන වහි කියරර්මි එකන්නේ අර ගොඩක් කලාට රවාලා කුළුවලින් කවවුනහම අර ඇතුළට එන එලියට යන්න විදිහන්න තියෙනවා එතකොට මේ එලියට යන ගැනේ කාපහු පොල්ලොට මෙනවා නිකන් වැදි ඇතුළෙම තියෙන එතකොට වෙන්නේ මේක රස්නේ වැඩිනවා එතකොට අර ග්‍රීන් හවුස් ඉෆෙක්ට් කියන නම ඇවිල්ලා තියෙන ග්‍රීන් හවුස් එකේ ඔය ටෙක්නොලොජි එක තමයි පාවිච්චි කරන්නේ මේ ඒ උණුසුම තියාගන්න එතකොට ඒක ඇත්තටම මේ ඔව් පැල හදන එකෙත් ඒ ටෙක්නොලොජි එකම තමයි පාවිච්චි කරන්නේ එන එකෙන් උපරිම ප්‍රයෝජනෙ ගන්න ඒකම වෙනවා මේ වායුගෝලය වාහනකත් මහිතන ඔය විදිට වෙයි අර වීදුරුවලින් මෙහිලා ඉන්නකොටම එතකොටන ඔය අරාර මේ ඔද වාහනයක නගින කොටත් එහෙම එකැන ඔය අව්ව නවත්තල් තින වාහන එක පාටම නගින්න එපා කියලා එහෙම කියනවනේ එකන්නේ නැගලා මේ පොඩක් කල ෂටසේම ඇරලා තම පාච්චිකන් කියලා කියන්න එතකොට තම හිත් ස්ට්‍රෝක් එහෙමෙනවා අරගමික කියලා කිය ඕක මක්කරගේ සැකතික මේ ඉතින් ඕ CFC 1980 වගේ හවාගෙන ඉට පස්සේ ඔය මේ ඔය කොමරි කට්ටිය හොයාගෙන තින ඉස්සල්ලා මේ ඉක්මට මොකක්ද කේසෙක් කියලා එතකොට මේ CFC බෑන් කරලා තින 1987 CFC ගැන මේ ඇමරිකාව බෑන් කරලා තින 1987 එතකොට ඒගොල්ලන් අරර ඒ වෙනකං අරර මේ පාවිච්චි කල තින්නේ ඒක තමා ඔය රිෆ්‍රිජරන්ට් කියන එකට මේ ඊට පස්සේ මේ ගොල්ලන් පාවිච්චි කරලා තිනවා HFC කියන එක CFC බෑන් කරට පස්සේ පාච්චි කල තින හයිඩ්‍රොෆ්ලෝර කාබන් කියලා වැඩේ තියෙන්නේ මේ දැන් මේක අරකට වඩා හොඳයි රෙලටවිලි හොදයි හැබැයි ඒක දසදස් ගුණයකින් මේ කාබන් ඩක්සයිට්වලට වඩා නරකයි කියලා කියෙන ඒක දැනටත් පාච්කන් මලි ගන්න ඒම තම HFC කියන එක මේ CFC පායි නවත්තල පාච්චි කරප එක එතකොට මේ ඔය දැන්
දැන් වැඩේ තියෙන දැන් AC වල පාවිච්චි වෙනවානේ දැන් ඔය මේ රිෆ්‍රිජරන්ට් කියන එක ඔය ඕක තමයි ගෑස් එකක් ඕක. එතකොට ඔය කෝයිල් එක අස්සේ තියෙන්නේ ඕක. එතකොට ඕකෙන් වෙන්නේ අර ඔයාගේ රස්නේ වායුව අරගෙන එයා මේ ඒ CFC වායුව හෝ HFC වායුව ඒකෙන් උරාගෙන එළියට ගිහිල්ලා මේ කෝල් ගලට සාය කෝල් වාතය ඇතුළට ඇවිල්ලා මේ ඒක බ්ලෝ කරනවා. ඒතර ඕකනේ වෙන්නේ. එතකොට මේ වැඩේ තියෙන්නේ දැන් ඔය පාවිච්චි කරන්න නැති AC සහ ඔය ලීක් වෙන ප්‍රශ්න එහෙම තියෙනවනේ. එතකොට ඕකෙන් ඔය CFC වායුව HFC වායුව එහෙම සෑහෙන්න මේ ග්ලෝබල් වෝමිං සීන් එකට මේ පිටතට යනවා කියලා තමයි කියන්නේ. එතකොට දැන් ඕක හදාගන්න කොහොමද? එතකොට දැන් ඔය දැන් හිතන්නකෝ දැන් ප්‍රශ්නයක් වෙලා තියෙනවනේ දැන් අර AC එක පාවිච්චි කරද්දී කොහොම හරි අන්තිමේට එන්ට් රිසල්ට් එක මිනිස්සු කූල් වෙලා හැබැයි ඒ ගමන්ම මේ පෘථුවියත් මේ රස්නේ වෙලා. එතකොට ඕක සයිකල් එකක් විදිහට යනවනේ අරුන්ට රස්නේ ආය මේක. මොකද මේ දැන් 1800 මේ අපි කාර්මික විප්ලවය තියෙන්නේ. ඔය කාර්මික විප්ලවයේ කාලෙයි අදයි අතර ඇවරේජ් මේ උෂ්ණත්වය සෙල්සියස් අංශකයකින් අංශක එකක් සහ 4ක් අතර ගානකින් වැඩි වෙලා තියෙනවලු. ඒ කියන්නේ ඕක දැන් අර හෙන ලොකු ගානක් නෙමෙයි. හැබැයි මේ මම එක තැනක කියව්වා මේ සෙල්සියස් අංශක 5කින් වැඩි වෙන ගානට ආවොත් එහෙම ඔය ග්ලැසියර් ටික ඔක්කොම දිය වෙලා යනවලු. දැනටත් ඔය දිය වෙන සීන් එක තියෙනවා. පොඩි ගානක් නෙමෙයි කියන එක හොඳට තේරෙනවා. ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි AC එකේ එක අංශකයකින් අඩු කරා කියලා. ඒ කියන්නේ දැන් 23 තිබ්බ එක 22 කරා කියලා සෑහෙන වෙනසක් ඒක. හරිද? ඒ කියන්නේ ඒක ඇඟට දැනෙනවා. මොකද දැන් මේක ඉක්මනටම එතකොට දැන් හිතන්නම 23 ඉඳන් 22ට අඩු කරපුවාම එයා එතකොට අංශකයකින් මේක කූල් කරනවානේ. අර තිබ්බට ඒක ඇඟට දැනෙනවා. මේ හෙන වේගින් වෙනකොට. එතන අංශකයක් කියන්නේ චූටි ගානක් නෙමෙයි. ඒක මේ ඕකේ මේ තව එකක් මම ඔතන මේ යන්න කලින් මම කියන්නම්. ඔය මේ CFC එකයි ඊට පස්සේ අනිත් එක මොකක්ද කිව්වේ HFC නේ. ඔව්. එතකොට CFC එකේ CFC එකෙන් ග්ලෝබල් වෝමින් එකට බලපාන්නේ මම හිතන්නේ එකක් ඇවිල්ලා ඕසෝන් ස්තරයකින් සවුත් වෙනවනේ. සවුත් වෙනවා. ඔව්. එතකොට ඒ හින්දානේ ඔය අනිත් එක ගෙනාවේ. හරිද? එතකොට දැන් මම මේකේ ගහලා තියෙන එක බැලුවොත් මේකේ තියෙන්නේ R410A R410A කියන එක. ඒකත් ඇවිල්ලා HFC එකක් තමයි. එතකොට මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේකේ මේ ඕසෝන් එකට නම් අවුලක් නැහැ. නමුත් මේ අර කිව්වා වගේ අර ග්‍රීන් හවුස් ඉෆෙක්ට් එකට මේක දායක වෙන ප්‍රශ්නයක් තියෙනවා නේ. එතකොට ඔව්. ඔය දැන් අර ඇඩ් එහෙම යන්නේ අර මේ ෆ්‍රිජ් වල එහෙම දැන් අර R600A ගෑස් තියෙනවා එහෙම කියන්නේ. එතකොට ඔක්කොම මේ අර රිෆ්‍රිජරන්ට් කියන එක තමයි ඔය අර කොයිල් එක ඇතුලේ දුවන එක තමයි එක නම් දීලා තියෙන්නේ. මේ එතකොට දැන් මේක ප්‍රශ්නයක් නේ. දැන් මේක රත් වෙනවා කියන එක දැන් ඔය දැන් මෙතන ලොකු ප්‍රශ්නේ තියෙන්නේ ඔය HFC කියන එකනේ. එතකොට දැන් ඕක විසඳන්න දැන් ඒ කියන්නේ දැන් පොඩ්ඩක් කට්ටියපත් වෙලා දැන් සෑහෙන try එකක් දෙනවා කට්ටිය මේ ඕක අර හොය කියන්නේ හොඳ වායුවක් පාවිච්චි ගන්න. මේ පරිසරයට හිතකර වායුවක් හැබැයි අර ගුණ ටික තියෙන්නත් එපේ. අර මේ දැන් රිෆ්‍රිජරන්ට් එකක් වෙන්න මේ ගුණ ටිකක් තියෙනවානේ. ඒ ටික තියෙන්නත් එපේ. එතකොට ඕක තමයි දැන් කට්ටිය මේ try කරන්නේ මේ මම එක තැන කියවුවා ඩෙන්මාර්කේ ප්‍රොෆෙසර්ස්ලා වගේක් ඉන්නවා. ඒගොල්ලන් දැන් try කරනවලු මේ දැන් ඕව ගෑස්නේ. ඔය HFC CFC එහෙම ගෑස්නේ. එතකොට මේ ඔය ටික මේගොල්ලන් try කරනවා solid එක කරගෙන යන්න. ගෑස් එකක් නැතුව අර කොයිල් එකන කොයිල් එක හරි මොකක් හරි එකක් අර ඔය වැඩේම ඒගොල්ලන්ට කරගන්න try කරන solid decking. ඔය කියන්නේ ඒක හෙන අමාරුලු. ඒ කියන්නේ මේ ಗುಣ තියෙන ගෑස් හරි මේ කියන්නේ වෙන ස්වාභාවික හෝ මේ පරිසරයට හිතකර ඒවා සෑහෙන අඩුයිලු. ඒ කියන්නේ එහෙම හොයාගන්නත් නැහැලු. හැබැයි මේගොල්ලන් දැන් පරීක්ෂණය කරනවලු මේ solid එකට යන්න පුළුවන් නම් ගොඩ. මොකද ඒකෙන් මේ ඒගොල්ලන්ට අර ඒ අර එලියට කියන්නේ වායු ගෝලයට එකතු වෙන්නේ නැහැ solid එකක් හැදුවොත් එහෙම. එතකොට මේකේ දැන් ඔතන එක්සැම්පල් එකක් කරන් ඒගොල්ලන් පෙන්නනවා. දැන් රබර් ගන්නකො. ඔය දැන් රබර් පටියක් කරගෙන නිකන් අපි මේ නිකන් මූණ ළඟින් තියලා එක පාටම රබර් පටිය ඇද්දාම
අර පට රස්ලයා දැනවනේ අර එකන ගන් ඇදගම නිකන් පිච්චනාවගේ ගසියත්තෙන් ඊට පස්සේ ඒක ඇදන් ඉති ඉට පස්ස එක පාට්ටම අපි අතෑරියම් කැන ලංකරහම කූල්ලෙන එතකොට ඔන්න ඔය මේ ඔය දෙන් ඕක එකන ඕක වෙන්න හේතු ඔය රබර් කියන එක හැදිලා තියන්නේ පොලිම කියලෙක්කින් එතකොට මේ ඔන්න ඔය ඕවගේ සොලිට් ගැන තම ඒගොල්ල පරිශන කරන්නේ කොහමාර ඒගොල්ලන් ටයි කරන්න මේ දැන් ඔය බොගේ කැනේ රබර එක ඇදිල තියෙද්දි එන්ට්‍රොපිය එක මේ අඩුවි නිගන්තීද එන්ට්‍රොපය එක වැඩි එතකොට ඔන්න ඔය ගුණ පාච්චි කල කොහමර යොගොල්ලන් ඒකුලන් ටයි කරන්න අර ගෑස් එක්කි සොලිඩ් එක්කට මාරුවෙන එක ඒක තවස ඇහෙන කල් තියනවලු එකට මේ එකන බේක්තරුව එකක් කරන්න දැන් මේ ගෑස් එකින් දැන්ව දැන් තියෙන කෙනුත් වෙන්නේ මේ ඔය සින්න එකම තම ඇතරම ගත්තුත් එහෙම මේ අර ඒකට කියන්නේ අර කම්ප්‍රෙෂ එක කියල එකක් හලති කම්ප්‍රෙෂ කියලන කියන් කම්ප්‍රෙස් කරනවා කියන්නේ ඇවිල්ලා මේ මොකද කියන්නේ පීඩනය වැඩි කරන එක ඔව එතකොට මේම කරන එතකොට හිතන්න වායුවක් එහෙම තද කරපුහාම අරවාකි ගොන එකක් එලි ඒක රස්නය වැඩි කරනවා මේ පරිසරයට වඩා එතකොට එක ඇතුළ එක කූල් කරනවා පරිසරයට වඩා අඩුවෙන් කියලා එතොට ඇතුලින් රස්නය උරාගන්නවා එලියෙන් ඊට පස්සේ පරිසරයට දෙන එකන කරන්න එතකොට කරන්නේ අර මේ අරක චප්පන් කරනවා මේ වාතය වායුව ඉස්සලම එතකොට ඒක ලික්විඩ්ඩෑ බවටම පත්වෙන එතකොට ඒක වායුවක් ලික්විඩ් කරනකොට ඔකොහොම හිතන්නක මොක්කාරිකක් එහෙම ලික්විඩ්ඩක් කරනකොට ඒක රත් වෙන හරිද එතකොට තම අර එලියක රස් රත්වෙන්න එතකොට මේක ඔක්කොම තිබ්බටික රස්න එලියට යන ඊට පස්සේ අනික් පැත්තට ඒක අදිනෝ හරිද එක ලික්විඩ් ගෑස එකක් වෙන්න අදිලා නොක දැන් ඇත්තරමක ගෑස එකක්නේ නෝමල් තත්වයට තිනට එතකොට නිකන් ගලන ස්ප්‍රේවෙන්ඩ අරිනු හැබැයි බට ඇතුළ හරි ඒ ස්ප්‍රේ වෙනකොට ඒක කූලන හොඳ උදාහරණයක් මෝටින්න එකක් එහෙම මේෝ කරනකොට අර ඒක පට්ට සීතලයි එම ඕඩිකොලොන්ටිකක් අපි අතර දාගත්තොත් එහෙම හෙන සීතල වෙනයි හිතල වෙන්න ඕඩිකොලොන් ඉක්මන්ට එක මේ වාස්පයනවා වාස්පයනකොට එයා කරන්න අර ඇන්ගේ මේ රස්නය අරගනිවල්ල ඒක වාස්පේලා යන තොට වාස්පේ සීතලයි අර තිබ්බ ද්‍රවයට වඩා ඒ සින්නකමතා මේක වෙන්න එතකොට අර ගෑස් එක අපහු මේ පැත්තරෙනකොට ඒක කූල්ලෙනවා අර තිබ්බ රස්නිය එලියට යනවා ඊට පස්සේ අරක කූල්ලල අපහු මේක ඇතුළට එනකොට මේ කාම්බර ඇතුළ රස්නී කාම්බරේ රස්නි උරාගන්නවා එහ පැත්තිනේ උරාගත්ත ගෑස් එක අරගන ඉවල්ලා අරයා කම්ප්‍රෙස් කරන ද්‍රවයක් කරනවා එතකොට එක රත්වෙනවා එලියව පරිසරයට මුතා හැරන ඔය චක්‍ර තමෝ කියන්නේ සීතලවෙන එතකොට මේ අර වගේ එතකොට ඔය ඔය කම්ප්‍රෙස් කරලා ද්‍රවයක් කරන්න එක යාපහු වායුවක් කරන්නෙම ලේසිීතම වතුර වගේ කක්කෙකොට පාවිච්චිකරොත් එහෙම වතුර තියෙනෙ ද්‍රවයක් විදිහටන එතකොට එක ඔය විදිහට කරන්න අමාරු මේ ඒකයි සීන්න එක මේ එතකොට එතකොට මේවා ලේසි ඒක තමයි ඉතින් පාච්චි කරන්න තුරු කලෝ සC පාච්චි කර වැඩේ පොඩි ප්‍රශ්නයක් තියෙන හිද තම ඕල්ටනේටවට ගිහින්තිය දැඟඉතින් ඒකත් කේස එකක් ඇවෙල්ල ඉතින් දැන් ආය අලුත්්‍ය හොයනු එතර ප්‍රශ්නයක් එන්නද දැකෝ හොමද ඇත්තරම ගත්තොත් හෙම ඕක ඇබිල්ලා මේ ඕක එලියට මුකුත් යන්නෑ ගැන ඔය ගෑස එක ඇතුළෙමයි තියෙන් එලියට වැඩ අංජ බකල්ලනවා බට ඇතුළේ තියෙන්නේ කොහොමද මේක පරිසරයට යනව ඇත්තේ ප්‍රශ්නයක් තියෙන අර මේ වගේන්නේ යගෙන ඔය දැන් පාවිච්චි කර නැති ඒ වගේ එහෙම කැඩිච්ච විසික්කරපුවාගේ එහෙමයි ඊට පස්ස දැන් මේවා අනික මේම හරියට රෙප්පෑ කරන්න දැම් මේ කෙනම් මහිතන මේ ගොල්ලො එනවා මේ මාස තුනකට සැරයක් කෙනවා ඇවිල්ල හෙද පිස්සුවක් කැල්ල යනවා එමතර කොම ඇල්ටික් කලවලා අතු කරනවා හරිද එතකොට ඒක දැම් පලවෙනි අවුරුද්ධනම් ්‍රී හම්බෙනවාද කොහෙද ඊට පස්සේ ඉතරින් පස්සේ අපි සල්ලිගෙවලා ඒක සබස්ක්‍රපෂණයක් වගේ තම යන්න එක්කෝ සිංහ එකටම ගෙවන්න පුළුවන් ගෙවල ගොල්ලුගේ සවිසක් ගන්න පුල එහමනැත්ත වෙන කාට හරි කරන්න පුළුව ගොඩක් කට්ටිය මේක කරන්න මොකද මේකට සල්ලි ගෙවන්නවා එතකොට වෙන්න මේක සෞත්තු වෙනවා සෞත්තුන් හම ඕකේ ලීක් වෙන්න ගන්නවා අනම් මනං වෙනවා ගෑස් බහිනවාග කියන්න බහිනවා කියන යනවා ඉතින් එලියට කියොත්තෙ වැඩ එතකොට තම අප්සට්ටේ මනුස්සර හොඳම කෙලවෙන
අපිට ප්‍රශ්නයන් නෑන වගේ අරකන සනික ෆෙක්ට එකක් නෑන අවුල නෑ කියලා ගස් කපනවාගේ තම එතකොට සමහටෝක සොලූෂණයක් වේ නේ කැන හෙම ලීක්වෙන් නැති විදියට වගේ හදන්න පුළුව හොඳයි ඒම එක තමයි සොලිඩ්ඩක් විදිර වාගත්තනම් ගොඩ හැබැ වැඩිති නිගුල්ලන් කියනවා එක සෑන කල්තින සහ මේ මනිෆෙක්චරින් කොස්ට එක වැඩිය කියල කියන හෙම සොලිඩ් එකක් විදිර පාචිකරොත්තෙම සහ මේ මැටීරියස් වල ප්‍රශ්නයි අරම කුඩත් තියන කලකින් හැබැයි ගොල්ලන් තාම මේව කරගෙන යනවා මේ ඉතිං අපි බලාපොරොත්තුවෙන් ඉමු ඉතින්නේ අපි කවදහරි දකින්න තිබ්බොත්තෙම මේ වගේ දෙයක්නේ සරටත් කතනම කියන්න ලැස්තුන ලිි වතුර ෆිල්ටරේ තියෙන්නේ ඕක තියෙනවාන තිරන එකක්කේ අප ඉදරනෑ ඒක මේ සෝක් එකක් තියෙන දැන් එක තියෙනවා ඕකේ මොකක්ද කෑල්ලක් මාරු කරන්න ඕනගේ ෆිල්ටර් කෑල්ල හරිද ඒක යම් කාලෙකට සැරයක් මාරු කරන්න මේක වෙන්නේ දැන් ඒක දැන් කාලි වරුණාව මේක වෙන්න ඒක ඔටෝ ෂට් වෙනවා හරි දෙකැන වතුර එක හරහා යන්න එතකොට තුට වෙන්නේ අර ෆිල්ටරින් වතුර උතුරන්න ගන්නවා එමැදින් හරි ඒක මාරු කරන්න වෙනවා වෙන ක්‍රමයක් නෑ එක මේ පාවිච්චි කරන්න එතකොට ඒ අනිවාර්යයෙන්ම ගන්නවා කට්ටිය නැත්නම් ෆිල්ටරේ පාවිච්චි කරන්න බෑ ඒ වගේ ක්‍රමයක්වත් හදන්න නැතුව හුලං නැති මොකක්ද කියන්නේ මේ ඔව් ඉතින් අපි ඉදිරියට බලාපොරොත්තු වෙමුනේ මේ වගේ සොලිඩ් දෙකක් ඇවිල්ලා එතකොට ගෑස් පාවිච්චිය නතර වෙලා මේ ස්වාභාවික හෝ කියන්නේ පරිසරයට හිතදායි මොකක් හරි මැටිරියල් එකකින් මේක ගොඩදාන්න පුළුවන්නම් මේ අපිට එයා කන්ඩිෂන් පැරඩොක්ස් කියන එක ඕවර්කම් කරන්න පුළුවන් වෙයි කිය සම කට්ටිය කියන්නේ මේ බලමිතින්නේ ඉදිරියට අලුත් අලුත් දේවල් හොයනවා ඉතින් ඒකත් හොයාගයි කියලා බලාපොරොත්තු ඉක්මනට එකක් හොයාගන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරගමන් අපි සමුගන්නවා ඔට තවටික කෑල්ලක් ඇඩ්කාන්න පුළුවන් මේ එතකොට ඇත්තටම එතකොට මේ ආමේ මොකක්ද කියන්න ගිය කියන්ගේ කමතු වුණා කමල්නෑ එතකොට ඕක ඇත්තටම තොට පැරඩොක්ෂයක් වෙන්නේ එකැන්නේ අවුලක් වෙන්නේ මේ රත් කරන මේ අපි රත් කරන සීතල කරන එක නිසා පරිසරේ රත්වෙනවා එතකොට ආපහුව අපිට සීතල කරන්න මේ ඒසි තව වැඩිපුරෝණ වෙනවානේ එතකොට ඒක හින්ද තවත් පරිසර රස්නි වෙනවා එතකොට තවත් වැඩිපුර ඒසි ඕරෙන ඕක තව අවුලක් තියෙනවා ජනත් දැන් එකක් ඇවිල්ලා මේ දැම් මේකට හුරුුණහාම හෙම හරිද ඕ ඒසිකට හුරුුණහම ඒසි නැතු නිදාගන්න බෑ හරිද ඊට වසේ රස්නී ඉන්ඩ බෑ හරි එතකොට එතනත් පොඩි අවුලක් වෙනවා දැන් මිනිස්සු එන්න රස්නයට පුරුදු නැති ගතියක් වෙන්න ගන්න හරිද හරි එහෙම වුණහම තයිමකද වෙන්නේ ආයතකට තව ඕන දැන් හිතන්නක 10 අදකොදරනේ කට්ටි ප මිනිස්සු කොච්චර දහතම ගලෝබල් ලෙක්සිටික මිනිස්සු කැනේ මිනිස්සුගත 5ක් 10 අතර තමත් කට්ටිගතිය තියෙන්නේ හරි දැන් ඔය එතකොට 5-10 20 වෙන ඉස්ස තිය වෙන එතකොට තව වැඩිපුර ඒසි ඕන වෙන වැඩිපුර ඒසි වන දැ 5කින් ඔහොමලං හරිද 5 පාච්චි කල හොමන 10කට බලු නොත්තහෙම කියැන ඔවද ඉන්දියාවගේ බලන්නකොති ඉන්දියාවගේ හෙමුණොත්තේම කොච්චර ලොකු ගානක් කෙනද එන්න ලොකු ප්‍රශ්නයක් කන ඉතින් ඉස්සට තවටික් කාලයක්කනකට නුවරලියටත් ඒසි ඕනෙවෙයි දෙ නත්තරම ඕ වෙඩිතිනවා ඒම වෙන්න පුළුවන් එතකොට එකනේ ඔව ප්‍රශ්නය වැඩියෙනවා එතොට ගලෝබල් ෝමින් අනම්මනව කිවට අපිට ගාලන්නේන එක අපිට තැනෙන්න අපි මේ සමකට ආසන්නව ඉන්න අපිට ලොකූස් නත්ත වෙනසක් එහෙම ලොකෝට නෑන මන ඉසර වැඩ කරනකොට මේ නොවිචින් කම්පනික්කට වැඩ කරෙස එතොට යාල හැමදා මහනවාම අද ටෙම්ප්‍රේචෙක් කියද එමකෙනම හැමදාම් කියනති විසි පායි විසිහයයි හොමක කියන හැමදාමන දෙකම ගානන අන්තිව දෙගොල අහනක නතර කර ඒගොල්ලොන්ගේ වෙනස් ඒකද වෙනස්සෙන එක කාලික එතකොට දැන් යාලා කතා කරනට යාලා කියන එකැනෙ දැන් ඉස්සරට වඩා සීත් රස්නී දැන් ඒ කාලෙ වගේනෙමයි එහෙම එහෙම ගකා කියන
එයාලගෙතකොට හිම හෙම දැන් අර හිම වැටෙන්න්න කල්ල යනවා ඒ වගේ මේ හෙම වැටෙන්න්නේ නැතිසි නැතිනේ විින්ටකරේම ඉසර හිම වැටුන දැන් සීතල විතර හෙම සින්නෙකුත් එහෙම මේ ඒව තින ගොල්ලට දැරන අපිට දරුන්න ඇතුුණ ඉතින් ඕක තම කතා ඉතින් මේ ඒ පා කියල තම කියන්න තුර ජනිත නෑතර මේ දැන් ගැන මටරමයි ඒගැන අප ගෙදරි ඉස්සරහා ඉතින් වෙලක් වගේ තියෙනවා ගස්වට ගසුත් තියෙන වටට ඒත් මේ දවල්වරු දැන් ඉන්නනම් සෑන මමාරු මේ ඉස්සර එකැන ඉන්න බවුලන්න ගැන ෆෑන්න නැතුවනත් දවල්වරු ඉන්න පුළුවන් දැන්න පට්ටවාරු තොරදිින් ඒක මේ දැ මේ මාස දෙක තුන පැන්නුනයි පස්සේ මිනිස්සුන්ට අමතකෙනවා ගැනීම ගැන ඔය දැන්සා කට්ටිය දැන් ඒසි ගණ්ඩ හෙම දැන් කතාවෙනවානි දැන් කඩවල්ගල කට්ටිය දැන් දැම්ම විකුණ ගත්තොත් මාරි ඔව ඒක ටිම්බ ඩිබාන්්ඩක වැඩීට දැගතවර ගණන් වැඩී නැත තැම්පලිකට රුපියල් දෙසේ පනහෙම සිරාට ඕ දැම් මේ තැටි රත්වෙලා තිරන වෙලා රොටි පුච්ච ගන්නවා හොදර දැ ඊළඟටන්නේ වැහි කාලනේ දැන් වෙසස් දැන් වෙසක් එකට හෙනකට හුලන්හිම වැඩි එහෙම යන ඇති මේකාල්ට රෑට වහිනවා අකුණු ගහනුවනි එතකොට තවත් රස්නය වැඩි හේතු අර බහින්ඩ වගේ වැහි බර විදිහට දවස දවල් වෙලාට තියෙනකොට අර කිවෝගේ අයර ග්‍රීන් හව් ඉෆෙක්් එක බැනවා නෙමේ අලාකුළු නිසත් එතකොට දවල්කාට තවත් රස්නය වැඩි මට අප ප්‍රශ්නයක් තිනවා ඇයි මේ දැන් අප්‍රේල් කාලට මක්කුණු ගහන්නේ මේටික එහෙම මට තාම පැහැදිලි නෑ එකන කතාවස්සකින් බල වනේ ඇතරම මට ප්‍රශ්න ගැන ඒගැන කාලයක් මොක දෙහෙම තියෙන්නේ කරනේ එකන ඔව අප්‍රේල්වලටම හැ යකුණු ගහන්නේ එකතයි රෑටම වෙන්නේ ඇරිද එහෙන ප්‍රශ්නයක්කෝ දවල්ට ගානද අපට පේනද දන්න කාලුව කියන්න බෑ මේ ඉස්සරනම් කැමති නෑ අප්‍රේල්වලට හේතුව මේ කම්පියුටරේ දාන්න දෙන්න න අකුණු ගකුණු ගනින්දර මේ තව තව එකක් තින කට්ටිය ෆෝන්හෙම් පාවිච්චි කරන්න එපාගෙන කියෙන මගත බස්ස කියනකොට මමති ෆෝන් බයනකොට දෙහා පැත් හිටපු එක්කෙනා මේ ටිය වයසගෙක්කන එපාම කිව්වමට ෆෝර්න ඇත්තුලටම දාන්න කියෙන එලි අකුණු ගනවා කියලා ඇති මට තේරුම් කරලා දෙන්නයවක ඇත්තටම ගත්තුත්තෙම යම අකුණු වදින්නේ ඇන් ෆෝර්නෝල්ට අකුණු වදින්නේ නැත හරිද එහෙමද ඇතර මම එන දැක් දැන්න ඒක දැනගට රැයි හේතුක ඉතින් අකුණ වැඩ කරන්නේ ඇවිල්ල වූ රිනා ආරෝපණය හොයන ගැනීම අර ආස තියනෙක තෙන්නන බලන්නේ මේ චාච්චච්චියක හරිද ඉතින් එතකට අපි අර දැන් හිතන්නකෝ අපි දැන් අයිෆෝන් එක් කියලා අයිෆෝන් එක වටේ ඇලුමිනියම් එතකොට අපි පත්තලා නෙමේ තින්න බිමට තියම හිටගෙනනිද්දි ඉතින්න හරි එහෙම ඇලුමිනියම් ඕන්න ඉතින් කැන අපි හරහත් යන්න පුළුවන් අකුණකට හරිද වැඩේ තියෙන්නේ දැන් අපි එලිය හිට ඒකනි ගැන පිට්ටනියක හෙම හිටන් ඉන්න එපා කියලා හරිද එකන පිට්ටනී වෙනමකොවත් නෑ උසමකොද දැන් ඔය ආරෝපන එකතු වෙනවා ටිකක් උල් හැඩතියවට එකතුවෙන්න හරි ආසයි හරි එතකොට අර අපිට සාපේක්ෂ එතකොට අපේ මේ අපි ආරෝපනය වෙලා වැඩි එතකොට චාර්ජ්ජක අපි හරහා පොළොවටත් වෙන එක උට ලේසි හරිද ඒහින තම හිමිපා කැනව දැන් එකන දැන් ගස්වලට එහෙම වදින්නේ එන ගහන්නේ ඒවා ඉතින් උසයිනේ උල්නේ හරි එතකොට මේ ඒවා එතකොට බටය සාපේක්ෂ එතන ආරෝපනය වෙලා තින්න වැඩි එතකොට එයාට වදිනවා හරි එතකොට තාව එකක් ගත්තොත් එහෙම අකුණු සන්නයක මොකක්ද මේ බිල්ඩිමට උඩින් අරමි කූරක්නේ ගහල් තියෙන එක උල්ලුල් තුඩවල් තියෙන තොට ඒකට වදිනවා අකුණු ටික ඒකට තම වදින් එතකොට ඒක තම්බ පටියකින් ඒත් කරලා තියෙනවා පොලෝට හරි පොලෝට තමත් කරන්න අගාරු ලෝකයට ඇත් කරන්න පුළුවන් අගාරු ලෝකම කර දත් කරන්නවා කියන්න බෑනේ මාස් කරන්න ඕන හැබයි මේ නෑ ඒත් කියලා ඒත් කියලගෙන පෘථවීයට විතරන්න මේ නේද පස්සරලත් අත් කියනේ ඒකන දන්න කරම පොලෝ කියන එකට තම ඒත් කියන හැබයි අගාරුවලට ඒත් කියන්න බෑති මේ එතකොට මාස් කරන්න තම ඕන හෙම දාන තඹ හොඳ සරණයකය එහෙම දැන්
එතකොට ෆෝන් එකට දැන් වදින්න නම් එතකොට අර අයකෙන කුඩ අරන් යන්න එපා හොමෝම කතා කරන්න එතකොට ඔය සීන් එක තමයි හැබැයි මේ එතකොට ෆෝන් එකක් තිබ්බ කියලා මහා ලොකු වෙනසක් නැහැ එතන මේ ආරෝපණවල හරිද ඒ කියන්නේ එතන එහෙම ලොකු වෙනසක් නැහැ එහෙම ෆෝන් එකට එහෙම මැජික් බලයකුත් නැහැ අරක ඇදලා ගන්න ෆෝන් එක ඉලෙක්ට්‍රික් බඩුවක් තමයි නමුත් එහෙමයි කියලා ඒක එච්චර ලොකු මේකක් නැහැ හරි එතකොට දැන් එහෙමයි කියලා දැන් මේ අකුණු ගහනකොට ඉතින් ෆෝන් එහෙම උස්සගෙන ඉන්න පානේ එහෙම අපි නෑ ඉන්න එහෙම අවුලක් නෑ හැබැයි ෆෝන් එක චාර්ජරයට ගහන්න එපා ෆෝන් එක චාර්ජරයට ගහුවොත් වෙන්නේ දැන් ඉස්සරම දැන් ෆෝන් වලට ඕක එන්නත් තව හේතුවක් තමයි ඉස්සර ලෑන්ඩ් ලයින් වලට අකුණු වදිනවා හරිද එතකොට ඒකේ හිින්න කැවිලා එක්ක දැන් කනුවකට වැදුනා කියන්නේ ඔව් එතකොට දැන් කනුවකට වැදුනා කියන්නේ කනුවට වැදුනොත් එහෙම කනුව දිගේ ඒක දැන් එතකොට සන්නායකනේ තියෙන්නේ ඒක දිගේ එන්න පුළුවන් ෆෝන් ලයින් එක දිගේ එතකොට ෆෝන් එකෙන් පිච්චෙනවා අපේ කඩේත් පිච්චුණා ෆෝන් ලයින් එක දිගේ ආපු නිසා කම්පියුටර් එකයි එතකොට රවුටර් තිබ්බ ඔක්කොම පිච්චිලා ගියා හරිද මේ ඒක එතකොට එහෙම වෙන්නේ ඒකනේ අර ටෙලිකොම් එකෙන් එහෙම මේ අර එර්ත් රෝඩ් දෙකක් දානවනේ මේකෙන් මේ ඒ කියන්නේ අපේ ගෙදරට හයි කරනවා තඹ මේක හරිද මේ ආරක්ෂා වෙන්න තමයි එතකොට POT මේ වගේ හැම ස්ටිකරයක් ගහලා තියෙන අකුණු ගහන වෙලාවට විසන්ධි කරලා තියන හේතුව වැඩි එන්න තියෙන ප්‍රවණතාවය හැබැයි දැන් ෆයිබර් එක හැම ඉතින් විසන්ධි ගන්න අවශ්‍යතාවයක් නැහැ ඒක දිගේ එන්නේ නැහැ හැබැයි ඊළඟ විදිහක් තමයි එන්න පුළුවන් කරන්ට් ලයින් එක දිගේ එන්න පුළුවන් හරි කරන්ට් ලයින් එක දිගේ කරන්ට් ලයින් එක දිගේද ලයින් එක දිගේ අකුණු එන්න පුළුවන් එතකොට ඔය ටිප් එක එහෙම ඔෆ් වෙන්නේ ඔය පොඩ්ඩක් අකුණු ගහපුවාම මේක අර පවර් එක වැඩි වෙනකොට එහෙම වෙලා අකුණු වදින්නත් පුළුවන් ඒ දෙවෙනි තව එකක් වෙන්න බලන්න නම් ඉස්සර නම් ඇන්ටනා තිබ්බනේ බටපොළ ටීවී බටපොළ ඇන්ටනා එතකොට ඒ වගේ ඇන්ටනා එකටත් වදින්න පුළුවන් ඒක උසින්න තියෙන්නේ එතකොට ඒකත් අර උල්ලුල් හැඩති උස තියෙන එකක් ඒකටත් වදින්න පුළුවන් ඔය වගේ ක්‍රම වලින් තමයි ඉතින් අකුණක් වැදුනොත් වදින්නේ හරි එතකොට ඉතින් කරන්ට් වයර් දිගේ හැම යන්න පුළුවන් හැමතැනින්ම මේක යනවා හරි හැබැයි හෑන්ඩ් ෆෝන් එක එහෙම හෑන්ඩ් ෆෝන් එක වැදිලා අර්ත් වෙන්න පුළුවන් අපි හරහා විතරයි ඒකේ ලොකු වෙනසක් නැහැ. ඉතින් අපි නිකන් හිටියත් හෑන්ඩ් ෆෝන් එක තියන් හිටියත් මහ ලොකු වෙනසක් නැහැ. හැබැයි charge එකට ගහුවොත් ඉතින් එන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ කරන්ට් මේ ලයින් එකකින් ඇවිල්ලා ෆෝන් එකට එන්න හැකියාවක් තියෙනවා. හරි. එක සැරයක් එහෙම ප්‍රවෘත්ති වල එහෙම සීන් එකක් ගියා. එහෙම වෙන්න පුළුවන්. මේ ඒරෙන්න වෙන ක්‍රමයක් නැහැ. සහ තවත් දැන් බස් එකේ ඉන්නකොටනේ දැන් අර එහෙම කිව්වේ. ඒතර බස් එකේ ඉන්නකොට කොහොමත් වදින්න බෑ. හේතුව බස් එක මේ බස් එක අතලා නැහැ. එතකොට බස් එකේ මොකවත් තිබ්බත් අවුලක් නැහැ ඒක අතලානේ. right ඉන්න බය නැතුව ෆෝන් පාවිච්චි කරන්න. දැන් කට්ටිය වැස්ස වෙලා අකුණු වෙලාවට එළියට එහෙම ගිහිල්ලා ඕඩ් එක පාවිච්චි කරලා කතාවස් එක ජාසන්ට කිව්වනේ ඉතින් ඒක අවුල නැහැ. මේ තව එතකොට මේ තව ඔය වගේ මිත්‍යා විශ්වාස තියෙනවා මේ ඔය ෂෙඩ් වල ෆෝන් පාවිච්චි කරන්න එපා ඔය වගේ එකක් ගොඩක් ඒවා තියෙනවා. ගොඩාක් ඉතින් මිත්‍යාවල් තමයි. ඔය වගේ අර තියෙන අර මයික්‍රෝවේව් වලට එහෙම අර හොක්ස් කියන්නේ අපි අර WhatsApp වලින් එහෙම යන්නේ අර මයික්‍රෝවේව් පාවිච්චි කරන්න එපා. ගගාර එක එක අර බොරු ප්‍රචාර යන්නේ. මේ ට්‍රාන්ස්ලේට් කරලා වගේ කේක් ඒවා තියෙනවා. ඉතින් අර අපේ කොටාසයක් ඉන්නවා වශයා කරන. තිස් ෆ්ලට් සෙට් එකම තමයි ඔය යන්නේ. ඒ වගේ තමයි. ඔය ගොඩක් මේ මැදිවිය නෙමෙයි මැදිවියත් නෙමෙයි දැන් අර 50 පැනපු අර කට්ටියක් ඉන්නවා නේ එහෙම අර එක සෙට් එකක් ඉන්නවා ඉන්නවා ඒ කට්ටිය තමයිනේ. ඒ කියන්නේ ඊට නොදැවෙනි අලුත් පරම්පරාවකුත් හැදීගෙන යනවා. මේ ඒක තමයි ඒ ගැනත් මේ සෑහෙන ලොකු ප්‍රශ්න ටිකක් තියෙනවා මොකද ඔය ජෙන්සී එකනේ වා කියන්නේ. මන්දයි කියන්නේ මම කියන්නේ ලංකාවේ එහෙම තියෙනවා සෙට් ලංකාවේ තියෙනවා ලංකාවේ තියෙනවා මේ කියන්නේ පිටරටත් තියෙනවා. ඕ පිටරට මාර ප්‍රශ්නයක් කරලා තියෙන්නේ ඒක දැන් මේ ඒ කියන්නේ ඒ සෙට් එක අර කොහෙටවත් නැති සෙට් එකක්. ඒකේ වෙන්නම මතයක ඉන්න සෙට් එකක් ඉන්නවා. මේ ප්‍රශ්න තමයි ඉතින්. ඉතින් ඔය විදිය තමයි අද දවසේ අපි කතා වුණේ වායු සමීකරණ උපතෝ කෝටිකේ ගැන.
අර සිංහල කියන්නන් කවුද ශ්‍රාමුව සන්දර්වේ වායක සමිකෙන සන්දර්භය ඉඳන් අපි කතා කරේ යෝක තම අද කතාව ඉතිං අපි හිතනවා ඉතින් මේ අලුත් සීසන් එකට හොඳ කතාවකින් පටන් ගත්තා එතකට අපේ දිගටම කරන්න යන්න මේ සැරේ අපි අධිස්ථාන කරගන්න තෝට කට්ටිය ආහනවම ඒකන මේ ගොඩක් තමයි වැඩිය හෙනම වර උද්ගෝෂ ලෙවල්ල එකට යන්න ඔන්න වෙන්න තිබේ අපි අරන නවත්තුව කියලා නෑකන අපි ඉස්සර කරේ පිටාස හින්දාන දැක් කරන්න ඉල්ලුම ඩිමාන් නෑ එකතන ඒගෙන අර මේ කරන අපි කරන අර ඒ නීශ්‍යක හොඟක් කට්ටිය ගැන අල්ලල නැති එකක්නේ මේ වගේ කතාවෙන් නැති එම සිීනයක් වගේ තම තියෙන මොකද හොඟක් කට්ටේ දැන්න ති පොඩ්කාස් තියනවනේද ගොඩක් ලංකාවේ නැද පොඩ්කාස් තියෙනවා හැබ මේ වගේ නෑනේ දව තියෙන්නේ හොඟක්ම ඉතින් අර මේ සල්ලි හොයන්න කොහොමද වන දී කට්ටිය ඒක තම යන්නේ අංක 7ක ආදායමක් බැංකු පොතට ගෙන හරි එහෙනම් අපි ඊළඟකෙන් හම්බයම ජනිත් බොම ස්තුතියි අද අරගාවට ඒවගේම කතාවකින් අපි අපව් හම්බයමු කතාවස්තුනේ